වෙනවා අවස්ථාව ලබා දීම පිළිබඳව විශේෂයෙන්ම අද දවසේ මේ විපක්ෂ නායකතුමාගේ අදහස් තුලත් ඒ වගේම විපක්ෂයේ නියෝජනය කරන මන්ත්‍රීවරු අදහස් දක්වලා කිව්වා රඹුක්කන සිද්ධියේදී මේ තෙල් බවුසරය පිටත් වීම පිළිබඳව ගරු කතානායකතුමනි මම සභාගත කරනවා අපේ පර්යන්තෙන් තෙල් බවුසරේ පිටත් වෙච්ච වෙලාව සහ ඒ පර්යන්ත ඉඳලා තෙල් බවුසරේ මොන මොන අලවි ස්ථානවලටද ගියේ කියන එක ගරු කතානායකතුමනි WP LX 2735 කියන බවුසරයක මුතුරාජ වෙල කියන बोरुआ समाज उत्साह उदय अटाई विस्सटतमाई दबसे उदय अटाई विस्सटतमाई मुत्तुराज वेल पर्यंतें पिटात्वेन्ने एक पिटात्वेन्ने रंबुक्कन समूपकार पमनक नेवे तबत अलविसल तुनकट रंबुक्कन पुष्पकुमार कीन वेलिगमुव अलविसलटत सीटीबी डिपोटत मे कीन स्थान तुनटमयान्ने मे बौसरेगे तीन तेल्टिकतमाई अरगिनयान्ने अटाई विस्सट पिटात्वेन्ने एनिसा किसीम विधियकिन मेक तेल्मिल अडुवेलावे पटवगेन गिल्ल हंगेन तिबिच्च एकक नेवे अटाई विस्सट पिटात्वेच्च एक 11 विस्सटतमाई රමුක්කන්ට ළඟා වෙන්නේ 11යි 20ට තමයි රමුක්කනේදී ජනතාව පාරාහිර කරලා මේ කටයුතු කරන්නේ මම ගෞරවයෙන් ඉල්ලනවා කතානායකතුමනි මේ පක්ෂ විපක්ෂ සියලු මන්ත්‍රීවරුන්ගෙන් මේ වෙලාවේ අපිත් උද්ඝෝෂණ කරලා තියෙනවා නමුත් කිසිම අවස්ථාවක අත්‍යවශ්‍ය සේවා වලට යන අපි ගිලන් රත වෙන්න පුළුවන් මේ සේවා සපයන රත වෙන්න පුළුවන් කිසිවකට බාධාවක් කියලා කරේ නැහැ ඔබතුමලාට උද්ඝෝෂණය කිරීමේ අයිතිය තියෙනවා ජනතාවට ඒ අයිතිය ආකාරෙම තියෙනවා උද්ඝෝෂණ වල කිසිම විදියකින් අපි අභියෝග කරන්න යන්නේ නැහැ මම ඔබතුමුන්වහන්සේලාගේ ඉල්ලීමක් කරනවා ඉතාමත්ම ගෞරවයෙන් මේ සැපයුම් ජාලය කඩා බිඳන දමන් දෙන්න එපා ගරු කතානායකතුමනි අද දවස වෙනකන් රෝහල් ගණනාවකින් මට උදේ කතා කරලා කියනවා ජෙනරේටර් වලට අවශ්‍ය ඉන්ධන ටික ලබා ගන්න බැරි වෙලා තියෙනවා ඊයේ දවසේ බවුසර් 534ක් අපේ පර්යන්ත දෙකෙන් අපේ පර්යන්ත තුනෙන් අපි මේ සියලුම දිස්ත්‍රික්ක වල තියෙන අලවිසල් වලට යවන්න කටයුතු කරලා තියෙනවා නමුත් ඊයේ දවසේ අපිට 150යි යවා ගන්න පුළුවන් උනේ ගරු කතානායකතුමනි දුම්රියෙන් අපි ප්‍රවාහනය කරනවා අපේ තියෙන ඩිපෝ වලට ඊයේ දවසේ දුම්රිය අපිට ගමන් කරන්න බැරි වුණා අද දවසේ අපි දවල් 12 ඉඳලා දුම්රියේ ඉන්න සේවකයන්ට පවා ඔවුන්ගේ ජීවිත ආරක්ෂා පිළිබඳ ප්‍රශ්නයක් වෙලා තියෙනවා අද ගුවන් හමුදාව එකඟ වෙලා තියෙනවා දුම්රිය ඒ සියලුම දුම්රිය මැදිරි වලට ඒ ඉන්ධන සැපයීම සඳහා අවශ්‍ය ආරක්ෂාව දෙන්නම් කියලා ඒ වගේම බවුසර් වලට අපි ඉල්ලීමක් කරන ඔබතුමාලගේ මේක කඩාකප්පල් කරන්න එපා මේ සැපයීම් ජාලය විශේෂයෙන්ම බවුසර් 534ක් ඊයාව අද වෙනකොට ඇවිල්ලා තියෙන බවුසර් 46යි ඇයි ඒ බවුසර් වල ඉන්න රියදුරන්ට ඒ ඉන්න හිමිකරුවන්ට ජීවිත පිළිබඳව ඔවුන්ගේ යම්කිසි සැකයක් ඇතිලා තියෙනවා අපි යුද හමුදාව සහ පොලිසියෙන් ආරක්ෂාව ඉල්ලලා තියෙනවා ඒ වගේම කියන්න ඕන මේක රඹුක්කන මේ සමූපකාර අලවිසලට අයිති බවුසරයක් නෙවෙයි මේක අපි පෞද්ගලිකව අපි හයර් කරන බවුසරයක් මේක ගම්පහ දිස්ත්‍රික්කයේ බවුසරයක් කිසිම ආකාරයකින් මේක අපි ප්‍රමාද කරලත් නැහැ මිල වැඩි වුණාට පස්සේ තමයි ඊයේ උදේ 8යි 20ට පිටත් වෙච්ච එක 11යි 20ට කියලා තියෙන්නේ හැබැයි ඔබ තමුන්නාසලා මේ කරන බාධා කිරීම නිසා හෙට දවසේ අනිද්දා දවසේ මේ දවස් කීපේ රෝහල් වලට අවශ්‍ය ඉන්ධන ටික නොලැබුණොත් ඒ රෝහල් අක්‍රිය වුණොත් ඔබ තමුන්නාසලා වගකීම ගන්න ඕනේ ජනතාව මරණන් වලට වගකීම ඔබ තමුන්නාසලා ගන්න ඕනේ කියන එකත් අපි වෙලා කියනවා අවශ්‍ය තරම් ඉන්ධන තියෙනවා අපිට අවශ්‍ය තරම් ඉන්ධන තියෙනවා ඉන්ධන සැපයුම යථාතත්තර ඊයේ දවසේ පත් කරන්න තිබුණා ඒක ඔබ තමුන්නාසලා දැක්කා IMF එකට ගියාම රට අස්ථාවරයි කියලා පෙන්වන්න තමයි ඔබ තමුන්නාසලා ඊයේ පාරට බැස්සේ සංවිධානාත්මක මේක කරේ උද්ඝෝෂණ අපිත් නුවර ඉඳලා කොළඹට ආවා අපි කොයිම තැනකවත් ගිලන් රථ වලට බාධාක් කරෙත් නැහැ අපි අත්‍යවශ්‍ය සේවා වලට බාධාක් කරෙත් නැහැ පොලිසියත් එක්ක ගහගන්න ගියෙත් නැහැ යුද හමුදාවත් එක්ක ගහගන්න ගියෙත් නැහැ එනිසා ඔබ තමුන්නාසලා පක්ෂ නායක හැටියට විපක්ෂ නායක දෙවගේ අපි ඉල්ලීමක් කරනවා ඔබ තමුන්නාසලගේ පක්ෂයේ ඉන්න ඒ දේශපාලන පක්ෂවල නායකයන්ට මේක කියන්න ජනතාවගෙන් ඉල්ලීමක් කරන්න උද්ඝෝෂණය කිරීමට කිසි ප්‍රශ්නයක් නැහැ අපේ ගෙවල් ඉස්සරහට තියලා උද්ඝෝෂණය කරා ඒක කිසි ගැටලුවක් නැහැ හැබැයි මේ අත්‍යවශ්‍ය සේවා අඛණ්ඩව යන්න දෙන්න අක්‍රීය වුණොත් ඔබ තමුන්නාසලා වගකීම ගන්න විදුලි බලය යන හිටුණොත් කර්මාන්ත අක්‍රීය වුණොත් රෝහල් පද්ධති අක්‍රීය වුණොත් ඒ රෝහල් වල ඉන්න ජනතාව මරණයට පත් වුණොත් ඒ වගකීම සමස්ත විපක්ෂයම ගන්න ඕන මේ උද්ඝෝෂණයට ඉදිරිපත් කළ ඉවල ජනතාව කුලප්පු කරලා මේ කරන කටයුතු ඒ නිසා අපි ආරක්ෂාව ඉල්ලනවා කරු කතානායකතුමනි ඔබතුමා මැදිහත් වෙන්න ඔබතුමාගේ ඉල්ලීමක් කරන්න විශේෂයෙන්ම මේ බවුසර් වලට තෙල් ප්‍රවාහනය කරන අපේ දුම්රිය මැදිවුර වලට ඒ අවශ්‍ය ආරක්ෂාව සහ පහසුකම් දෙන්න නැත්නම් අදත් හෙටත් අනිද්දා කියන දවස් තුනට අපිට කිසිම ආකාරයකින් තෙල් බෙදා දීමේ කටයුතු කරන්න බෑ ප්‍රමාණවත් තරම් තෙල් තොග තියෙනවා මේ රටේ අපි අද දවසෙත් නැවක් ආවා ඊයේ දවසෙත් නැවක් ගොඩ බෑවා පහුගිය කාලේ තිබුණ ගල්ලංගුරු පිළිබඳ ප්‍රශ්නයක් ගල්ලංගුරු නැවුරුද කරත් අපි ගෙවලා ඊයේ දවස් අද දවසේ උදේ ඉඳලා ඒකත් අද බාන්න පටන් ගත්තා ඒ නිසා මේ අරබුදයක් ඇති කරන්න ඔබ තමුන්නාසලා කටයුතු කරන්න එපා ඒ සහාය දෙන්න ඔබ තමුන්නාසලා කියන එක ඉතාම
ඉතාමත්ම ගෞරවයෙන් ඉල්ලනවා මේක දේශපාලන වශයෙන් සම්බන්ධ කරන්න උත්සාහ කරන්න එපා බවුසර් එකත් ෂෙඩ් එකත් මේක මේ කිසිම ආකාරයක ඒක සම්බන්ධයක් නැහැ කවුරු හරි හිතාමතා කරනවා නම් ඒ හිතාමතා කරන්නේ දේශපාලන වශයෙන් වාසියක් ගැනීමට මිසක් වෙන දෙයක් නෙමෙයි මරණේ වාසියෙන් වුන් ඒ පුද්ගලෙක් මරණය පත් වෙලා තියෙනවා ඒ ගැන අපි කම්පා වෙනවා කනගාටු වෙනවා හැබැයි ඒ මරණය වෙළඳ භාණ්ඩයක් බවට පත් කරගන්නද විපක්ෂය උත්සාහ කරන එකට අපේ බලවත් කනගාටුවත් ප්‍රකාශ කරනවා කියන එක මේ වෙලාවේ මතක් කරනවා ඔව් මිස්ටර් ඔව් පෙර